ように総計に一歩でなってる。これ一歩でなってるのポテンで。みんな見てる。顔で張り出してから見てるんだ。シテビール上がる。てるな。見てるんだシテビール上がっとったまい。アピーメダルメプラティアクシャクラガン。A さんだはたまんやビビリガンネット。A ピートアガンディンダタマイメレバティバティーウンガン。メブドハンプロデーサーカラダーネ。ワンディンダキエラネアピタ。アピギラウガギエレンウサガタウキエキア。アピワンディノ。エアピモード。ウェンダダナダカフネメイ。アウェダフネネ。テオジェネアフネ。Then Girava Gata Vakino. Mukadi Girava taking at the Virgin. Apiteva game, Tama make a pardon, Kuragan Kuno. Made Sakya to Gata Vidin, Mamma Desanakan, Darame, Minna May Vidia. Take a soba, we can. It would not the Desanaka Darame. Paddy Yumakiwa need a Wakali Amdu. Aladino need the Wakali Amdu Mukadikari Master to not this. Rasan Rupinia, but I was here. Give a man. You want that Wakali? Wakali Swamin was anyone decked. Wakali Swamin was anyone decked. Auntie Madamuka Dudam drew this and Akari. Wakali make Kumukaya, Balag and Indela Vedak man. Make a Kumukaya, it was a kayak. Apu game a dinner money. Did one eating. When a tsunami woke up. Wajar dia ni orang kat, awasan ni, kiri ni orang macam ni, awasan hari ni wadi nak kau terpain, dah uang betul ni ada mikir, ekian ni tinggal dua balas, bini orang mana orang sahaja ni, tapi orang balas ni orang dah kini ber, mah desa nak kerja dah ni dah kini, pada siapa pun ada dah kini, pada siapa pun ada, tak mah tu kini dah kau, mudun dah kini, mudun kaya ni muka dah sahaja apa boleh. Ova desa nak kerela tiada kote, ova ting kio no api. Kio ni ke arte dal ne api. Kio uat eke arte ne api. Ne de? Itu pada dah pada semua pada dek kau budun dah. Di wakili suami nuan ceri ke ayam lagi la. Itu pada dah kami dah kini kio ani. Di api tu kia ide bena dal ne. Ida jiwa manu budur jangan nuan si. Wakili suami nuan ceri kiu anang, butun dah kini, itu pada dah amat dah kini dek ya lah. Ya, api tu benar kap dia je parak. Api tu tiada ni, oleh tikannya tu nuan ceri hitia na. Nuan ceri jiwa tu hitia na, jiwa manusia hitia na. Api tu tiada ini, itu pada dah amat dah kini dek. Itu pada sama apa sahaja, apa dia tu ini. Nede. Itu terung rando kau itu kau tapi muka tu kerando ni kira. Api kerana ni, hei tu pada dah mah me, meten indah kira. Yonso manusia kaya me, si tan pahala we nanti anak degi illa, me ke atta aja si api indah kira. Api kita me ikat anak kerawa tengah ni itu, dengan api ati itu kata anda raya mata sura. Ani poli kali mehe mane api poli kali sekolah gie mehe mane, api selang keri mehe mane. Itu kerana dengan api kau dah ini itu kau. Mereviniannya dari ini memetain darah kan? Metena sakas kerja, sakas kerja. Mereh itu pada dah amat ulah api rendila inna. Itu orang api itu mereka terungkan di puluhan de. Api itu pada dah amat terin awal itu. Nenye, itu orang mereka arah kan? Upada nak kerja kan? Api aramunu vala hidup. Mereka aramunu kaya ni mereka ni. Mereka anantewariya kriyatno kerja ni. Kita ek aramuna. Mereka kawal kereta karamunak na, mereka anantawa hari bahala ini kote, ukur mereka tu korup paham tama, ikaramunak tu, no, itu pada dah mana asangkia, pada ni dek, tiada no dek, ha? Then mereka anantawa hari kiat muka ini, abe ini, ukur mereka tu korup paham tama, ya pe aramunak dia, siti bilik dia. Tu anantawari yang mereka naik tu, pahala belah, awak kau mereka tu kerelaik, kaku nama. Api ini itu pada dah kami, awak boleh lah, bukan tengah ni itu pada dah kami dah awal belah.
අපි හේතුඵල ධර්මයට අහු වෙලා ඉන්නේ නේද? පැදුරේ වාඩි වෙලා වුණොත් පැදුර අපලන්න පුළුවන්ද? පැදුරෙන් අයින් වෙන්න එපාය. එහෙනම් අපි මේකෙන් අයින් වෙන්න ඕන හරි විදියට තේරුම් ගන්න. දකින්න නේද? යෝනිසෝ මනසිකාරය මෙතෙන්ට පිළිටුව ගත්තොත් තමයි මේකේ බොරුව අහු වෙන්නේ. පැදුර අපලන්න පුළුවන් වෙන්නේ. අයින් වෙන්න. තේරෙනවද? අන්න ඒක නිසා තමයි බුදුරජාණන් වහන්සේ මේම චක්‍රයක් අපිට හදලා දුන්නේ. තේරුම් ගන්න ලේසි වෙන්නේ. උන්වහන්සේ අවබෝධ කෙරුවේ මේ චක්‍රයකින් නෙමෙයි. උන්වහන්සේ මහා ප්‍රඥාවෙන් මේක මෙතන ඉඳලා තේරුම් ගත්තා පහු මෙන්න මෙහෙමනේ වෙන්නේ කියලා. අපිට එහෙම බෑනේ ඉතින්. ඒ නිසා අපිට මේ ක්‍රමය හදලා දුන්න මෙන්න රැවටෙන්නේ නැහැ. ඉත රැවටීම තුළ ඉන්නවා නම් අපිට කවදාකවත් නිවන් දකින්න පුළුවන්ද? සත්‍යයක් අවබෝධ වෙද රැවටීම තුළ ඉඳගෙන? මේ හැම සිතක්ම රැවටීමක් නං. තේරෙනවද? හැම සිතක්ම රැවටීමක් නං. ඒ සිතිවිලි පහළ වෙවි ඉන්න තැන අපි කවදාවත් රැවටි ඉන්නවා මිස නිවන් දකින්න බෑනේ ඉතින්. තේරෙනවද? අන්න ඒක නිසා තමයි රැවටීමෙන් නිදහස් වෙන්න හදන්නේ අපි. අපි මේ රැවටීමෙන් නිදහස් වෙන්න හදන්නේ. තේරෙනවද? ඕගොල්ලන්ට තේරෙනවද? ඕගොල්ලන්ට සිත පහළ වෙනවා කියන එක. ඒක තේරෙනවද? ඔයාලට තේරෙනවද සිත පහළ වෙනවා? තේරෙනවද ඔයාලට? මෙයාගෙන් මම ඇහුවේ. සිත පහළ වෙනවා කියලා තේරෙනවද? ඒක තේරෙන්නේ නැද්ද අපිට? අරමුණක් අපිට පහළ වෙනවා හැමතිස්සෙම. හැමතිස්සෙම අරමුණු පහළ වෙනවා කියලා තේරෙනවා. ඉතින් සිත කියන්නේ ඒ අරමුණට තමයි. සිත රාශියක් එකතු වෙලා ඔය අරමුණ හැදෙන්නේ. තේරුණාද? එතකොට ඔයා ඇහැට පේනවා කියලා පහළ වෙන්නේ සිත් නේද? ඇහෙනවා කියලා පහළ වෙන්නේ සිත් නේද? ගඳ සුවඳ දැනෙන බව දැනෙන්නේ සිතෙන් නේද? රස දැනෙන බව දැනෙන්නේ සිතෙන් නේද? ඉතින් ඔක්කොම ඔයාට ශරීරයේ පිළිබඳ දැනීම් ඉන්නේ ශරීරයටද හිතටද? ඒක පැහැදිලිනේ. හිතටනේ දැනෙන්නේ. හිතන කියන්නේ අන්න දැක්ක අන්න ඇහුණා මෙන්න දැනෙනවා මෙන්න රිදෙනවා මෙන්න අල්ලනවා ඔක්කොම කියන්නේ සිතනේ. සිත කියන මනං ඔක ශරීරේ කොහෙන්වත් කියනවද? ඇස කියනවද? එහෙනම් ඇස කියනවනම් සිතට කියන්න ඕනේ නෑනේ. ඇසම කියයි නේද? කන කියනවනම් ඇහෙනවා කියලා ඒ සිත කියන්න ඕනේ නෑනේ ඔක නේද? ගන්ධය දැනෙනවා කියලා නාසය කියනවනම් සිත කියන්න ඕනේ නෑනේ. එහෙනම් මේ ඉන්ද්‍රිය පහට දැනෙන්නේ නෑ. ඒක පැහැදිලිද? ඒක නිසා තමයි හිත හැමතිස්සෙම මේවා කරන්නේ. මේ ඉන්ද්‍රිය පහේ කටයුත්ත සිත විසින් කරනවා. සිත කරන්නේ කොහොමද? සිත එතනම යති වෙලා නැති වෙන සිතක් නම් පවතින සිතක් නෙමෙයිනේ. මේක පහළ වෙනවා මැරෙනවා, පහළ වෙන තැනම නැති වෙනවා, පහළ වෙන තැනම නැති වෙනවා. එතකොට පහළ වෙන තැනම නැති වෙන සිතකට පුළුවන්ද අර එළියේ තියෙන දේවල් බලන්න, කොහෙවත් තියෙන ඒවා අහන්න? එකක්වත් බෑ නේද? එතකොට පේනවා ඇහෙනවා දැනෙනවා කියලා අපි රවට්ටන්නේ හිත නේද? එහෙනම් හිතනේ කියන්නේ අන්න දැක්ක අන්න ඇහෙනවා අන්න පේනවා අන්න දැනෙනවා කියලා. එතකොට හිත ඇති වෙලා නැති වෙනවා නම් හිත එළිය කොහාටවත් මෙතනින් යන්නේත් නැත්තම් හිත කොහොමද කියන්නේ පේනවා ඇහෙනවා දැනෙනවා කියලා කොහොමද හිත කියන්නේ? එතකොට හිත කියන්නේ බොරුවක් නේද? හිත කියන්නේ ඇත්තක්ද? එතකොට හිතන්න කතා කරන්න කමන්නේ. කතා කරනකොට තමයි මේක අල්ලගන්න ලේසි. එතකොට හිත කියන්නේ ඇත්තක්ද? මේක හිත බොරුවන්නේ කරන්නේ. එතනම ඇති වෙලා නැති පහළ වෙන තැනම ඇති වෙලා නැති වෙනවා නම් හිත මේ ඉන්ද්‍රිය වලින් එළියට යන්නේ නැත්නම්
හිත කොහොමද කියන්න අන්න අතන ගයක් තියෙනවා මෙතන ගහක් තියෙනවා මෙතන පුජලෙක් ඉන්නවා ඔය කියන්නේ කොහොමද හිත නොදැන බොරුවක් නේ කියන්නේ නේද එතකොට කවදද අපිට හිත ඇත්ත කියලා දුන්නේ දැන් ওই විදිහට බලපුවම හිත කවදද අපිට ඇත්ත කියලා දුන්නේ කවදාවත් හිත අපිට ඇත්ත කියලා දීලා නැහැ. ඒක තමයි බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. සබ්බේ පුතර්ජන සත්තා උම්මත්තක. අපිට පිස්සු විය. අපි පුතර්ජන භාවයෙන්ම නම් හැමදාම ඉන්නේ පිස්සු කෙනා බුදුහාමුදුරුවෝ. ඉතින් පිස්සු කිව්වේ ඇයි? බොරුවක් හිතකරන්නේ ඉඳලා. හිත රවට්ටනවා. ඒ රැවටෙන එක ඇත්ත කියලා පිළිගන්නවා හිත විසින්. හිත විසින්ම රවට්ටලා හිතම පිළිගන්නවා ඒක ඇත්ත කියලා. තේරුණා? පැහැදිලි. හිතම රවට්ටලා හිතම කියනවා ඇත්ත කියලා. එන්නේ රැවටීම තමයි අපි නැති කරගන්න මේ උත්සාහ කරන්නේ. මේක කියලා දුන්නේ රැවටෙන හැටි කියලා දුන්නා. එතකොට මොහොතක් මොහොතක් පාසාම මෙහෙම තමයි අපි රැවටෙන්නේ. මේ විදිහට තමයි රැවටෙන්නේ. රැවටෙන හැටි තේරුම් ගන්නේ රැවටීමෙන් අයින් වෙන්න. තේරුණාද? එහෙනම් රැවටෙන හැටි තේරුම් ගන්න නිසා අපි මේක තේරුම් ගන්නවා. ඒකයි මේක කියලා දෙන්නේ. පැහැදිලිද ඔයාට දැන්? එතකොට අපිට ඉස්සෙල්ලාම ඉන්නේ හැට වදිනවා. වදින්නේ රූප නෙමෙයි ඇහැට රූප වැදුනා නම් ඇතුළාල වෙනවා ඇහැට වදින්නේ අර ප්‍රතිබිම්බයක් ඡායාවක් රූප ඡායාව ඒක එතනම නැති වෙලා යනවා පවතින්නේ නැහැ ඒක තේරුණාද පහටම මේ වගේ බාහිරින් වදිනවා එතනම ඒක නැති වෙලා යනවා ඔය මොහොතේ තමයි හිත අවදි වෙන්නේ ඒ මොහොතේ තමයි මේ හිත අවදි වෙන්නේ. ඔය වදින වෙලාවේ මේ පහට. එකවරකට එකයි. වදිනා හිත පාල වෙන්නේ. ඒ හිත මැරෙනකොට තමයි තව එකක් එන්නේ. තේරුණාද? ඒ හිතක මොහොතක්වත් පවතින්නේ නැහැ. ඒ නොපවතින හිතේ ඒ වේගවත් ක්‍රියාව තුළ ඇති වෙන නැති වෙන වේගය තුළ මේ ඔක්කොම වෙලා. මේ ඔක්කොම වෙලා මේ 12 මේ ආකාරයටම වෙලා ඒ රැවටෙන හැටි එතකොට වේගෙන් ඇති වෙලා නැති වෙන හිතේ මේ වේගවත් වෙන මේ ක්‍රියාවලිය අපි අල්ල ගන්න ඕනේ කවදා අපිට අපේ හිත ඇතුලේ මේක පැහැදිලි වෙන්න ඕනේ ඒ පැහැදිලි වෙන්නේ ඉඳ තමයි හිතම හිත පැත්තට හැරෙන්නේ මේක පැහැදිලි කරගන්න ඇහැට බෑ කනට බෑ මේ ඉන්ද්‍රිය පහට බෑ මේක පැහැදිලි කරන්න. බුදුහාමුදුරුවෝ මේක ප්‍රත්‍යක්ෂ කරගෙන දේශනා කරා කියලා සාදු කිව්වට අපිට වැඩක් වෙන්නේ නැහැ. මහරහතන් වහන්සේලා මේක අවබෝධ කරගෙන රහත් වුණා කියලා අපි උන්වහන්සේලාට වැඳတာ අපිට වැඩක් වෙන්නේ නැහැ. සීවලී මහරහතන් වහන්සේට කවදාකවත් දානි වේල වැරදුනේ නැත්තේ උන්වහන්සේ කරපු හොඳ වැඩක ප්‍රතිඵලයක් විදියට. එතකොට ඒක උන්වහන්සේට ලැබෙන ප්‍රතිඵලයක්. අපි උන්වහන්සේට වැඳတာ අපිට එහෙම කෑම ලැබෙන්නේ නැහැ. අපිට නොකඩවා බඩි අපේ කෑම වේලෙ ඉන්නේ නැහැ උන්වහන්සේගේ රූපෙට වැඳලා කියලා. නේද? ඒ වුණාට රූපේම ගහගෙන ඉන්න ඕනේ. ඔව් ඉතින් අපි රූපයක් ඉල්ලගෙන වඳිනවා. ඒ උන්වහන්සේ කරපු දෙයක විපාකයක් උන්වහන්සේ අර බඩගින්න ඉන්න බැල්ලියට ගත්ත ආහාරය ආපහු අරගෙන කඳ දුන්නා. ඒකේ ප්‍රතිඵලයක් විදියට ලැබුණු පින්කම තමයි ඒ උන්වහන්සේට සදාකාලික කිසිම වේලක බඩගින්න ඉන්න වෙලා නැහැ. ඒකට වැන්දට අපිට බඩගින්න ඉන්න වෙනවනේ. අපේ බඩගින්නට අපිට කෑම ලැබෙන්නේ නැහැ නේ රූපෙට වැන්දා කියලා. නමුත් අපි කරන්නේ ඒ වගේ මෝඩ වැඩනේ. අපි එතකොට මේක කියෝල පාඩම් කරලා සිල් අරගෙන මේ වේලිය කියෝනවා උදේ හිටන් ඇවිද ඇවිද කියෝ කියෝ සාදු නිවන් ලැබේවා කියන. ඉතින් එව්වා කරලා වැඩක් නැහැ. ඉල්ලන්න බෑ නිවන කොහෙන්වත්. දෙන්න කෙනෙක් අපිට නැහැ. ඒකයි බුදුහාමුදුරුවෝ දේශනා කරේ මම පාර කියලා දෙනවා ඔබම මේක කරගන්න.
වක්කලි ස්වාමීන් වහන්සේ වාඩි වෙන්න වක්කලි මන් දෙන්නන් නිවන කිව්වද? නෑ. යන්න පැත්තකට ගිහින් මේ හේතුඵල ධර්ම තමාතුලින් බලන්න. ඉතින් ජීවමාන බුදුහාමුදුරුවොත් වක්කලි ස්වාමීන් වහන්සේටවත් උදව්වක් කෙරුවේ නැත්තම් අපි මොනවද කරන්නේ? අපිට දෙන උදව්ව මොකක්ද? අපිට කරපු උදව්ව තමයි මෙන්න රැවටෙන හැටි. අපි තුලින් මේ රැවටීම බලා ගන්න කිව්වා. මේ රැවටීම බලාගත්තොත් තමයි අපිට සත්‍ය අවබෝධ වෙන්නේ. රැවටීම නැති කරගන්න. රැවටීම තියෙනකම් සත්‍ය අවබෝධ කරන්න බෑ. උන්වහන්සේ දේශනා කළේ සත්‍ය. ඒ සත්‍ය අවබෝධ කිරීමට තමයි බුද්ධ කියන්නේ. බුදුන් කියන්නේ පුජ්‍යලයක් නෙමෙයි. පුජ්‍යල ස්වභාවය අතහැරියා. අතහැරියට පස්සේ තමයි අපි වඳින්නේ බුදුන් කියලා. අපි සිද්ධාර්ථ කුමාරයාට වඳින්නේ නෑනේ. අපි සිද්ධාර්ථ තාපසෙන්ට වඳින්නේ නෑනේ. ඇයි ඒ වෙලාවේ සත්පුජ්‍යල දෘෂ්ටිය, සක්කාය දෘෂ්ටිය නැති කරගෙන නෑ. සක්කාය දෘෂ්ටිය නැති කරලා සත්‍ය අවබෝධ කරා මේකෙන් නිදහස් වෙලා. ඒ සත්‍ය අවබෝධ කරගෙන මහා ප්‍රඥාවෙන් බුද්ධ වුණාට පස්සේ එතන සත්‍යයක් නෑ. සත්‍යයක් නැතුව ගිහින් සත්‍ය අවබෝධ කරගත්තට පස්සේ තමයි අපි උන්වහන්සේට වඳින්නේ. බුදුන් කියලා වඳින්නේ ඊට පස්සේ. ඊට කලින් වැඳේ නෑ අපි. අදගත් වඳින්නේ සිද්ධාර්ථ කුමාරයාට තාපසයාට නෙමෙයිනේ. බුදුන්ටනේ වඳින්නේ අපි. අන්න ඒක තමයි සත්‍ය අවබෝධය කියන්නේ. එතකොට සත්‍ය අවබෝධ වෙන්නේ නෑ අපිට මේ බොරුවේ ඉන්නකම්. අන්න ඒක නිසයි මේක බොරුවක් බව මනසට කාවැදිලා, මනසට වැටහිලා, මනසෙන්ම මේක අයින් කරන්න ඕනේ. අන්න ඒකයි බුදුහාමුදුරුවෝ දේශනා කරේ. මා දේශනා කරන ධර්මය ගැඹුරුයි. මා දේශනා කරන ධර්මය තමා තුළින් දැකිය යුතුයි. ගම්භීර ධර්මයක්. මේක ප්‍රඥාවෙන් දැකිය යුතු ධර්මයක්. අන්න ඒකට තමයි අපි මේ සිහිය දියුණු කරනවා කියන්නේ. සිහිය දියුණු කරන්නේ අපේ ප්‍රඥාව ඇති කරගන්න. ප්‍රඥාව දැන් අපිට නෑ, වැහිලා. ප්‍රඥාව මතු කරගන්න ඕනේ. ප්‍රඥාව මතු කරගන්න නම් මේ කෙලෙස් නැති කරගන්න ඕනේ. එතකොට කෙලෙස් පහළ වෙන්නේ බාහිරින් නෙමෙයි. අපිට කෙලෙස් ඇතුළට එන්නේ බාහිරින් එහෙම නෙමෙයි. කෙලෙස් පහළ වෙන්නේ මේ රැවටීම නිසා. මෙතන මේ තුලමයි කෙලෙස් පහළ වෙන්නේ. වෙන කෙලෙස් පහල වෙන ක්‍රමයක් නැහැ. අපි කෙනෙකුට බැන්නත් බයින්නේ අපිට මේ සිත පහල වුණාම. බයින්න ඕනේ කියන සිත පහල වෙනවා. එතකොට මේ චක්‍රය තුළ ද්වේෂයත් එක්ක මේ චක්‍රය ක්‍රියාත්මක වෙනකොට අපි කෙනෙකුට බයින්නවා. එතකොට අපි තුළමයි ද්වේෂය පහල වෙලා. අන්න ඒ විදිහට මේක පහල වෙන මොහොතේ තමයි අපිට කෙලෙස් පහල වෙන්නේ. එතකොට මේක ඉන්නකම්ම කෙලෙස්. කෙලෙස් තියෙනකම් ප්‍රඥාව පහළ වෙන්නේ නැහැ. එතකොට කෙලෙෂය කරගත්තොත් තමයි ප්‍රඥාව පහළ වෙන්නේ. තේරුණා? අන්න ඒ ප්‍රඥාව පහළ කරගන්න, කෙලෙෂය කරගන්න නිසා තමයි මේක තේරුම් ගන්න ඕනේ. මේක තේරුම් ගන්න නැතුව කෙලෙෂය කරගන්න ක්‍රමයක් නැහැ. වැඳගෙන උන්නක් ගාතා කියෙව්වත් මොනවා කෙරුවත් කෙලෙෂය වෙන්නේ නැහැ. පින්කමක් කෙරුවත් ඒකත් මම කියන දෘෂ්ටිය තුළ කෙරෙන හින්දා එතනත් මෝහේ, අවිද්‍යාව. මමනේ පින්කම් කරන්නේ. මම පින්කම් කරනවා නම් එතනත් තියෙන කෙලෙස්. ඒක පින්කමක් වෙන්නේ නැහැ එතකොට. ඔක්කොත් ඉතින් අපි දන්නේ නැහැ, අපිට කියලා දීලා නැහැ ඔක්කොත් කවුරුවත්. මම වෙලා කරන පින්කම තුළත් නික්ලේශී වෙන්නේ නැහැ, කෙලෙස්ම තමයි කියන එක දන්නේ නැහැ අපි. මම කියන එක දෘෂ්ටියක්, මම කියන එක සක්කාය දෘෂ්ටියක්, මෝහයක්, අවිද්‍යාවක්. ඉතින් ඒක ඇතුළේ ඉඳගෙන පින්කම් කරුවත් ඒකත් අවිද්‍යා ක්ලේශයමනේ. එතකොට ඒ ඉඳ මම පින්කම් කරලා වැඩක් වෙන්නේ නැහැ. පින්කම කරන්න ඕන මම නැතුවේ නම්. ඒක තේරුම් ගන්න ඕන අපි මෙතන. අන්න ඒක නිසා ක්ලේශය කරගන්න නම් මේකෙන් නිදහස් වෙන්නම ඕන. මේක ඇතුළේ ඉඳගෙන මේ අරමුණු පහළ වෙන තැනක ඉඳගෙන අරමුණුත් එක්ක එකතු වෙලා ඉඳගෙන කෙලෙෂය කරගන්න බෑ. තේරුණාද? අන්න ඒක නිසා තමයි මොහොතක් පාසා සිත ඉපදෙනකොටම මේ වෙන හැටි කියලා දෙනවා. සිත ඉපදෙනකොටම වෙන හැටි කියලා දෙනවා. සිත ඉපදෙනකොටම ඒක වැහෙන්නේ අවිද්‍යාව. අවිද්‍යාව කොහෙවත් තිබිලා එනවා නෙමෙයි, අපි තුළම ඔය වෙලාවේ පහළ වෙනවා. ඔය අපි තුළින්ම ඔය වෙලාවට පහළ වෙනවා අවිද්‍යාව. එතකොට අවිද්‍යාව පහළ වෙලා අවිද්‍යාව විසින් මේ සිත සකස් කරනවා.
මේ සකස් කරන්නේ රූපයක් හදලා දෙන්න සිටි. රූපයක් හදලා ඒ රූපේ විඳවන්න තමයි මේ උත්සාහ කරන්නේ. තේරුණාද? එතකොට මේ සකස් වෙන. මේ කතා කෙරුවට එකින් එකක් පස්සේ එකක් එහෙම වෙනව නෙමෙයි. ඔක්කොම එක මොහොතේ වෙනවා මේ 12. නමුත් අර කතා කරන්න ඉඳලා එකක් පස්සේ එකක් විස්තර කරනවා. එතකොට සකස් වෙන. සකස් වෙන්නේ මේ රූපේ. මේ රූපේ සකස් වෙනකොට ඒ රූපය අඳුනගන්නේ රූපය පෙන්වලා දෙන්නේ අර අතීත දැනීම විඥානය. ඒතර විඥානය පෙන්වලා දෙනකොට එතන තියෙනවා මේ මොකක් හරි ඒ දැනීමෙන් ගත රූපයක්. ඒකට තමයි නාම රූපය. නාම රූපය කියන්නේ. ඒතර නාම රූපය පහළ වෙනකොට ඒක පේන්නේ මේ ඉන්ද්‍රිය වලට නෙමෙයි. මේ නාම රූපය අපිට පේන්න පටන් ගන්නවා. දැන් මම කියනකොට මල් ගහ කියලා ඔයගලන්ට රෝස මල් ගහ කියනකොට ඔයගල රෝස මල් ගහ පේනවා. දැන් මෙතන රෝස මල් ගහක් නැහැ. නමුත් ඔයගලන්ට රෝස මල් ගහ පේනවා. ඒ පේන්නේ කොහෙන්ද එතකොට? මේ සලායතනයට මේ අසකරණාසය දිවකය මණ්ඩ තමයි ඒ රෝස මල් ගහ මල් ගහ පේන්නේ. මම කිව්වත් ඔයගලගේ අම්මා කියලා දැන් ඔයගලන්ට අම්මගේ රූපේ පේනව නේද? පේන්නේ කොයි ඇහැටද? අම්මගේ සුවඳ දැනෙන්නේ කොයි නාහිතද? අම්මගේ ස්පර්ශය අපිට සතුට වෙන ස්පර්ශය දැනෙන්නේ කොයි අතටද? අන්න මේ වට. ඒක මේකත් පහළ වෙනවා ওই මොහොතේ. මේ ඔක්කොම කරන්නේ තණ්හා. එකයි වඩුවා කියලා බුදුහාමුදුරුව මේක නිර්මාණය කරන වඩුවා කියලා කතා කරේ. එතකොට සලායතන පහළ වෙනකොට මේ සලායතනෙන්ට මේක ස්පර්ශය. සලායතනෙන් ස්පර්ශ වෙනකොට විඳිනවා. විඳිනකොට තවත් තණ්හාව වැඩි වෙනවා. තණ්හාව වැඩි වෙනකොට මේක උපාදානකට අල්ල ගන්නවා. තණ්හාවෙන් අල්ල ගන්නවා. පවත්ත ගන්න විඳ ගන්න. විඳ ගන්න ඕනකමට තව පවත්තගෙන අල්ල ගන්නවා. ඔයාලට තේරෙනවද? ඔය ආගෙන දින්නේ හොඳට. මට කල්පනාවෙන් අහන්න. එතකොට මේක පවත්ත ගන්නවා. පවත්තගෙන ඉන්නකොට ඒක ස්කන්ධමය ඝනත්වයකින් යුක්ත රූපයක් බවට පත් වෙනවා. ඒකයි ස්කන්ධ කියන්නේ ඝනත්වය. එතකොට මෙතන ඝනත්ව රූපයක් හැදෙයිද මිනිසෙ? ඝනත්ව රූපයක් මිනිසෙ හැදෙයිද? බෑනේ. මේ අපේ හිත ඇතුලේ රූප හදන්න පුළුවන්ද? බෑනේ. ඒ වුණාට කළු ගලක් කිව්වොත් ඒකත් අපි තුල හැදෙනව නේද? අර මහවිශාල පර්වතයක් සමනල කන්ද කිව්වොත් ඒකත් දැන් අපි තුල හැදිලා නේද? පුළුවන්ද අපි ඝනත්වයක් හදන්න? නමුත් ජනත්‍යය බාර ගන්න. ධාතු හතර පිළිගන්නවා. මේ ආයතන හය පිළිගන්නවා. අන්න ඒකට තමයි ජාතිය කියන්නේ. ඒ එක එක ආකාරයට මේ රූපේ පිළිගන්නවා. එතකොට මෙතන ස්කන්ධ පහළ වෙනකොට ඒ ස්කන්ධ තමයි රූප ස්කන්ධය, වේදනා ස්කන්ධය, සංඥා ස්කන්ධය, සංකාර ස්කන්ධය, විඥාන ස්කන්ධය, පංච උපාදාන. මේ ස්කන්ධ පහළ වෙනකොට සිත රැවටෙනවා. සිත රැවටෙන්නේ කෙනෙක් එහෙම නෙමෙයි. සිත රැවටෙනවා මම කියලා. අන්න එතකොට සිත රැවටෙනවා රෝස මල් ගහ පේන්නේ මට. රෝස මල් ගහ එළියේ මට පේනවා එළියේ තියෙන රෝස මල් ගහ. එතකොට මමයි බාහිර ලෝකේ මෙතන නිර්මාණය වෙනවා. ඒ මමයි ඒ බාහිර ලෝකෙකුයි මෙතන නිර්මාණය වෙනවා. අන්න ඔතන තමයි මම උපදින තැන. ඒතර මම කියන එක ඇත්ත සිද්ධියක් නෙමෙයි, දෘෂ්ටිය. ඒකයි සක්කාය දෘෂ්ටිය කිව්වොත්. මම කියන්නේ සක්කාය දෘෂ්ටිය. මම කියන දෘෂ්ටියක් ඔතන පහළ වෙන්නේ. තේරුණාද? සත්‍යයක් ඉන්නවා කියලා නෑ. මේක අනාත්ම ධර්මයක්. බුදුහාමුදුරුවෝ මේක විස්තර කරේ අනාත්මයි කියලා. ආත්මයක් නෑ. ආත්මයක් නැති අනාත්ම ධර්මයක අපි මම මගේ කියන සක්කාය දෘෂ්ටිය පහල කරගත්තා. ඒ සක්කාය දෘෂ්ටිය රැවටෙනකොට හිත මේ ස්කන්ධයව මැරෙනකොට මම මැරෙනවා කියලා මට අයිති වෙනවා මරණය. අන්න මේ ජරා මරණය නවත්ත ගන්න තමයි බුදුහාමුදුරුවෝ මේක පැහැදිලි කළේ. මේ ජරා මරණය නිදහස් වෙන එකට තමයි අජරාමර නිවන කියන්නේ. නිවන් දකින්න නම් අපි මේ ජරා මරණය නිදහස් වෙන්න. ජරා මරණය නිදහස් වෙන්න නම් මේ ටික නැතුව යන්න. මේ ටික නැතුව යන්න නම් මේක ඇති කරන හේතුව අවිද්‍යාව නැති කරගන්න. අන්න ඒක නිසයි අපි ඇත්ත කියලා දීලා
රැවටීම වෙනුවට රැවටෙන ආකාරය කියලා දෙන්නේ, විද්‍යාව දෙන්නේ. පැහැදිලිද? අන්නේ එතකොට මේ පහළ වෙන හිතට මේ රැවටෙන හැටි කියලා දෙන්නේ ඒ මොහොතට ඔන්න ඔය විද්‍යාව ඇති කර ගන්න. ඔය හැම හිතටම ඔය විදියට ඇත්ත කියලා දෙන එකට තමයි සිහිය පවත්වනවා කියලා කියන්නේ, සතිය පිහිටවනවා කියන්නේ ඔකට තමයි. එතකොට එන පහළ වෙන හිතට යොමු වෙලා ඉන්න ඕන. බාහිරයක් නෑ එතකොට, බාහිරයකට හැරෙන්න බෑ. බාහිරයක් ගැන භාවනා කෙරුවොත් සිහිය නෙමෙයි එතන. සිහිය පිහිටවගන්න නෑ එතකොට. සිහිය පිහිටව ගන්න ඕනේ අපි තුළට. බාහිරයට හැරිලා ඉන්න හිඳ තමයි අපිට උන්මත්තකයි කියේ බුදුහා. උන්මත්තක වෙලා මේක කරන්න බෑ. අපි උන්මත්තක මේ නිදහස වෙන්න නම් අපි තුළට සිහිය පිහිටව ගන්න. කතා කරනකොට අන්ත වාරයක් වෙලා ඉවරයි. එකවරක් කළාට වුණා, මේක එකවරක් ක්‍රියාත්මක වුණාට මේ අපිට අරමුණ වෙන්නේ නැහැ. අරමුණ වෙන්න අනන්ත වාරයක් මේක නැවත නැවත වෙන්න ඕනේ. ඒ ඔක්කොම එකතු කරලා තමයි අපි අරමුණක් කරගන්නේ. එතකොට ඉතින් අවිද්‍යාව නිසා මේක ඇත්තක්ද මේක වෙන්නේ? මේ රැවටෙන හැටි කියලා දුන්නේ මේක රැවටීමක්. රැවටීමෙන් නිදහස් වෙන්නයි උන්වහන්සේ මේක කියලා දුන්නේ. රැවටීමෙන් නිදහස් වෙනකොට තමයි බෝධිපාක්ෂික ධර්ම වැඩෙන්නේ. අපි නීවරණ නැතුව යන්නේ. දැන් නීවරණ වලින් බැහැලා ඉන්නේ අපි. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ධ, උද්ධච්ච, කුක්කුච්ච, විචිකිච්ඡා ඔය නීවරණ වලින් බැහැලා. ඉතින් ඕක අවිද්‍යාව දුරු වෙන නීවරණ ටික අඩු වෙනවා. නිවන් පාගෙන ඉන්න එක අඩු වෙනවා. මේක නිදහස් වෙන තමයි ජරා මරණයේ නිදහස් වෙන නීවරණ. ඉතින් කවදා හරි මේ ධර්මය ප්‍රගුණ කරගන්න නැතුව මොන භාවනාව කෙරුවත් වැඩක් නැහැ. ඒවලව දැන් පැහැදිලිද ලෙගේ වෙනස? මේ තමයි බුදුහාමුදුර දේශනා කර ධර්මය. අරවා අලාර කාලාම දෙකාරාව පුත්තලා දේශනා කරපු ධර්මය. ඒ මොන භාවනා කරත් මෑනියෝ සසරෙම තමයි. සසරෙම ඉන්නම් ඒගොල්ලෝ නිදහස්ුනේ නෑනේ. සංසාරේ නිදහස් වෙන්න උදව් කරන්නත් බැරි වුණා. ඒ හැම කෙනෙක්ම ශාස්ත්‍රීයවරු සසරෙම තමයි. ආයිතින් කල්ප ගානකින් කවදරි ඒගොල්ලෝ ඉතින් මිනිහෙක් වෙලා බුදු වෙරේක මුණ ගැහුනොත් තමයි. කවුද දන්නේ තිරිසන් ලෝකෙට යයි කියලා? නිවන් දකීද දන්නේ නෑ. අපරාධී ඉතින් නාස්ති කරගත්තා සංසාර. දැන් ඔයාට තේරුණාද මොකද්ද මේ වෙන්නේ අපි ළඟ කියලා? මේක කම්මැලි නැතුව, නිදා ගන්න නැතුව, ගෙදර රෑදවල් දෙක නිදන් නැතුව වෙහෙසිලා මේක තේරුම් ගන්න අරගෙන මේක ලියා ගන්න ඕනේ. ගෙදර ගිහින් ඇඳ ගන්න පොලේ එක ඇඳගෙන මේක හොඳට විග්‍රහ කර කර, තමන්ම විග්‍රහ කර කර සිහිය දියුණු කරගන්න. එහෙම දියුණු කරගන්න මේක තේරිලා තියෙන්න ඕනේ හොඳට. එතකොට තමයි අපිට මේ බොරුවෙන් ගැලවෙන්න ලේසි, සිහිය දියුණු කරන්න ලේසි. මේ මොහොතේ සිට පිටවගත්ත අවදාරි මේකේ නිදාසල මේ යෝනිසෝමනසිකාරයට ආපු මොහොතේ තමයි විදර්ශනාව වෙන්නේ. ඕන්න ඒක තමයි විදර්ශනාව. ඊට මෙහා මේ පෘථග්ජන ලෝකේ විදර්ශනාවක් නැහැ. මේ පෘථග්ජන හිතක් එක්ක ওই බොරු විදර්ශනා භාවනාව වැඩක් නැහැ. විදර්ශනාව වෙන්න නම් මේ යෝනිසෝමනසිකාරය පිටවලා මේ මොහොතට එන්න ඕනේ. ඒ විදර්ශනාවේ ප්‍රතිපලයෙන් තමයි සෝවාන් කියන්නේ. ওই විදර්ශනා භාවනා, විදර්ශනා මාර්ග කී කී කරන්නේ මේ ඉතින් රවට්ටන එක තමයි. සමතේ රවට්ටන. මොකද හොඳටම දන්නවා අපි තෝ ඉස්සර කරපු නේද. එතකොට මෑණියෝ මේක දැන් විදර්ශනා කර කර අපි වටේ යන්නේ. දැන් අවිද්‍යාව කියලා අපි දැන් දෙයක් අරගෙන ඒක තමයි මේ අරගෙන ඉන්නේ. දෙයක් අරගන්න දෙයක් නැහැ. මේක එකවරම මේක පහළ වෙනවා. සිතේ පහළ වෙන චිත්ත රූපේ ගැන තමයි මේ 12ම පහළ වෙලා තියෙන්නේ. ඒතකොට චිත්ත රූපේ බොරුවක් බවයි මේ ඔප්පු කරන්න පින්නන්නේ. මේ ඔක්කොම උදව් වෙලා කරලා තියෙන්නේ ওই පහළ වෙන රූපේ ඇත්තමයි බාහිර තියෙනවමයි කියන්නේ. ඒක තමයි පෙන්වන්නේ. පෙන්වන්න අයිය ඔය ඔක්කොම කරන්නේ. අපි එතකොට ඒකේ විරුද්ධ පැත්ත පෙන්වන්න ඕනේ. ඇත්ත පෙන්වන්න ඕනේ. ඒ රැවටීම මේ ඇත්ත පෙන්වන්න ඕනේ. මේක මෙතන අවිද්‍යාවයි තන්නවයි කියලා. රැවටීම.
මෙහෙම එකක් පහළ වෙන්නේ නැහැ. මේක බාහිරයක් නෙමෙයි. මමත් නැහැ මෙතන. මමත් නැහැ කියලා බාහිරයකුත් නෙමෙයි මේක කියලා. මේක රැවටීමක් කියලා මෙතන තියෙන නිරෝධයක් බව ওই ටික කාරණා ටික දෙන්න ඕනේ උදේට. ওই කාරණා ටික දීගෙන දීගෙන යනකොට කවදා හරි ඉතින් මේ යෝනිසෝමනසිකාරයට එනවා. හැම මොහොතෙම ඒකයි මම කියන්නේ මේක හොඳට ලොකුවට කොලේක ලියලා රටාන හදාගන්න. හදාගෙන ඒක හොඳට අධ්‍යයනය කරන්න ඉස්සරලා. කොහොමද මේ රැවටින්නේ? කොහොමද මේක රැවටින්නේ? රැවටෙන හැටි තේරුම් අරගෙන ඊට පස්සේ සීය දියුණු කරලා මේකෙන් නිදහස් වෙන්න බලන්න. මේක ඉතින් ඉඳලා හිටලා නෙමෙයි, ඔය දවසෙද නෙමෙයි, වැය 24ම වෙන්න ඕන භාවනාව. අපි මේක පුරුදු කරගෙන තාලේ පැය 24ම කරා. නොනිදා කරා රාත්‍රියේ. මාස ගණන් නිදන් නැතුව රෑ තෙලි වෙනකොට කරා, රෑ දවල් කාලෙත් කරා. එහෙම එහෙම මහන්සි වෙලා තමයි සත්‍ය අවබෝධ කරගත්තේ. නැතුව ඉඳලා හිටලා පොඩ්ඩක් කරලා කවදාකවත් ගොඩ යන්න බෑ. මේ මනුස්සකම ලැබුණ වෙලේම කරගත්තේ නැත්තම් වෙන කරගන්න වෙලාවකුත් නැහැ. අපි දන්නේ කොහොමද අපි ඊ මුස්ලිම් ගෙදරක ඉපදුන කවදාවත් මේ වැහෙන්නේ නැහැ. ඇවෙන්නේ නැහැ. කතෝලික ගෙදරක ඉපදුන ඔය වෙන රටක වෙන ඔය ගෝත්‍රිකයෙක් වෙලා ඉපදුනොත් ඔය රටක ඉපදුන දෙයියන්ගේ මිට ගෝත්‍රිකයෝ කරන ඒවා වහපුවම් දෙයියෝ නෑ. ඉතර කතාවට කියන්නේ ඉතින් අපි අතරම නේ පිටින් මනුෂ්‍යකමත් ලැබිලා ධර්මයක් ලැබෙන්න ඕනේ. ඒක අවස්ථාවකුත් ලබා ගන්න ඕනේ. ඔක්කොම ලැබිලානේ තියෙන්නේ. ඒත් බෑනේ කිය අංග විතර වුණත් බෑ. හැම වැඩක්ම කරනකොට සිතට පහළ වෙන නාම රූප දිහාටයි හැරෙන්නේ. කරන වැඩේ නෙමෙයි. නාම රූප ළඟටයි පහළ වෙන්න ඕනේ සිතේ. එතෙන්දයි හැරෙන්න ඕනේ. අපි දැන් විතර පොල් ගන්නකොට අපේ හිත කොයි කොයි දුවනවාද? අතු ගන්නකොට අපි කොයි ලෝකේ දුවනවාද? අන්නේ අතු ගන්න ගමන් එන නාම රූපෙ දිහායි හරල් බලන්න. නාම රූපෙ දිහායි දැකලා මේ පැහැදිලි කිරීම කරලා දෙන්න. මොකක් කෙරුවත් කමක් නැහැ, බාහිරින් ඇතුලෙන් එන එක බලන්න. අර කරන වැඩේ බල බල හරියන්නේ නැහැ. එතකොට එතන ඒත් බල දාමන්නේ ලෞකික භාවනා නෙවුව. ලෝකෝත්තර නෙමෙයි ඒව. මේක ලෝකෝත්තර භාවනාව. මේක ටිකක් අමාරුයි. අමාරු නැත් කරන්න වෙන්නේ මේක තමයි. අමාරුයි කියලා වැඩක් නැහැ. අතාරින්න බෑ. මේක පහළ වෙන්නේ අතීතේ නෙමෙයි නේ පහළ වෙන්නේ. මේ වෙලාවේ අතීතයේ බවට හිත කියන්නේ. ඔව්. එතකොට මෙතන සිත පාත්තගෙන ඉන්නේ. එතකොට ඒ ඒ සිතේ නැද්දට නාම රූපයක්. මොකක් හරි අතීත සිද්ධියක් නේ, කෙනෙක් නේ, දෙයක් නේ මතක් වෙන්නේ. ඒක තමයි නාම රූපය. එතකොට අතීතේ මතක් වුණත් මේ මොහොතේ දැක්ක ඇහුණත් අනාගතේ ගැන දැක්කත් මේ පහළ වෙන්නේ නාම රූපම තමයි. ඒ නාම රූපේ තමයි එතකොට විස්තර කරන්නේ. කොයි විදිහේ සිත පහළ වුණත් නාම රූපේ තමයි. මේ දැන් පේනවා කිව්වත් ඒක අතනින් පේනවා, ඇහැට පේනවා නෙමෙයි, මනසේ පහළ වුණු රැවටීමක් බව පෙන්වලා නාම රූපේ පෙන්වනවා. ඒක මෙතන ඕනෙකින් කඩන්න පුළුවන්. මේක තේරුම් ගත්තාම තමයි වැඩි පැහැදිලි දැනින් මේක කඩන්න පුළුවන්. මේක චක්‍රයක්. චක්‍රය කොතනින් ගැලුවත් කැඩෙනවා. මේ ඔක්කොම අවිද්‍යාවම තමයි. එක එක කෙනා එක එක තැනින් කඩලා ධර්මය ප්‍රත්‍යක්ෂ කරගන්නවා. සමහරු කාලේ නැහැ කියලා කඩනවා, සමහරු ලංකාරයේ බොරුවක් කරනවා, සමහරු විඥානයේ මායාවක් බව ඔප්පු කරගන්නවා, සමහරු සංඥාව මිරිඟුවක් බව ඔප්පු කරනවා. ඔය එක එක විදිහට පංච උපාදානයේ රැවටීමක් කියලා පෙන්නනවා. ඔය එක එක තැනින් කඩන්න පුළුවන්. තමන්ට වැඩියෙන් තේරෙන තැනින් කඩාගත්ත හැකි මේක අධ්‍යයනය කරනකොට තමන්ට අහු වෙනවා මේ මේක ඉඳන් මේක වෙන්නේ කියලා. ඔව්.
නාම රූපේ මායාවක් බොරුවක් රැවටීමක් මේ අවිද්‍යාව නිසායි මේක කරන්නේ මේක බාහිරයක්වත් සත්‍යයක්වත් නෙමෙයි නිරෝධයක් විතරයි කියලා ඒක විඳින්න දෙන්නේ නැතුව අතාරින්න එතකොට හරි ඔය සිතේ නාම රූපයක් තියෙනවා නාම රූප නැති සිත් නැහැ ඇලීමක් කියලා නැහැ මේක මේ තුල තමයි ඇලීම ගැටීම තියෙන්නේ මේක පැහැදිලි කරගන්න නැතුව ඇලීම ගැටීම නැති කරන්න බෑ ඇලෙන්නේ නාම රූපයට ගැටෙන්නේ නාම රූපයට රැවටෙන්නේ නාම රූපයට ලෝභ දේශ මොහ පහළ වෙන්නේ නාම රූපය නිසා ඇලීම ගැටීම මුලා වෙන්නේ නාම රූපය වෙනුවෙන් වෙන කොහෙන්වත් ලෝභ දේශ මොහ නැහැ ඒකට ඇලීම ගැටීම මුලාව නැති කරන්න මේ හේතුපත්‍ය ධර්මයේ නාම රූපයම දකින්න ඕනේ නැතුව කෙලෙස් ෂේ කරගන්න බෑ ඔව් එතකොට පෙන්වන්න ඕනේ මේක රැවටීමක් බව මේක කෙනෙක් කරන දෙයක් නෙමෙයි මම කරන එකක් නෙමෙයි රැවටීමක් මිරිඟුවක් මේ අවිද්‍යාව නිසායි මේ රැවටෙන්නේ මෙතන තියෙන්නේ නිරෝධයක් ඔව් එච්චර නැතත් කමන්නේ රූපේ පෙනිලුවක් කියලා පෙන්වුවත් ඇති පෙන්නලා මම නෑ කියන එකත් පෙන්වන්න ඕනේ මේ රැවටීම බවත් පෙන්වන්න ඕනේ මෙතන තියෙන නිරෝධයක් බවත් පෙන්වන්න ඕනේ ඒ කාරණා ටික ඔක්කොම ඇතුල් කරලා තමන්ගේ වචන වලින් කතා හිරුවට කමන්නේ ඔව් එතකොට මේ මොහොතේ තමයි ඔක වෙන්නේ අනාගතේවත් මේක වෙන්නේ නැහැ හැම වෙලේම වෙන්නේ මේ මොහොතේ තේරෙනවද පැහැදිලිද ඔබ තේරුම් ගන්න ඕනේ ඉස්සරලා. තේරුම් අරගෙන තමයි මේ සීය දීම කරන එක කරන්නේ. ඔව්. මේක මොකක්ද තේරුම කියලා බලලා නැහැ නේ. වචන වලින් ඔය පාඩම් කරගෙන තියෙනවා. පාඩම් හැබැයි තියෙන්නේ. පාඩම් කරගත්තට වැඩක් නැහැ. පාඩම් දාම් පාසලේ පාඩම් කරා මොනවාට පාඩම් කෙරුවද කියලා දන්නේ නැහැ නිදහස් වෙන්නේ නැහැ කොච්චර පාඩම් කෙරුවා පන්සිල් ගන්නෙත් එහෙමයි ගාත කියන්නෙත් එහෙමයි වදින්නෙත් එහෙමයි පිරිත් කියන්නෙත් එහෙමයි ගිරව්ම තමයි අපි ගිරව් කියවන කියවිල්ලම තමයි අපි කියවන ගිරවට පාඩම් කියෙව්වොත් ඔක කියයි දැන් මෙහෙමයි ඒවා ඔක්කොම හිතේ පහළ වෙන නාම රූපනේ ඔව් වා කියනකොට බයන්න පහළ වෙන නාම රූප බයන්න නාම රූප ඒ නාම රූප නිසානේ එතනම නැති වෙන්නේ ඒ නාම රූපය තුල නැති වෙන හැටි පෙන්නන්න හැම වෙලේම පෙන්නන්නම තියෙන්නේ දෙයක් නෑමයි එතකොට මොකක්වත් නෑ අවිද්‍යාවමයි හැවටීමමයි ඒකම තමයි පෙන්වන්නේ. ඔය සම්මතයේ දරුවන්ට උගන්වන්න ඕනේ. සම්මතයක් කෙරෙන්නත් ඕනේ. නැති වෙනවනේ ඒ නිසා ඒක කළ යුතුයි. නමුත් අපි දැනගන්න ඕනේ ඒකේ ඇත්ත හරය මොකක්ද කියන එක. අපි එද්ද පෙරෙව්වේ නැතත්
නේද? මේ අඟුලිමාලේ සිල් ගත්තේ පළවෙනි වතාවට. ඇඟිලිමාලේ කුණු ඇඟිලිමාලේ කරිය දාගෙන කඩුව අතේ තියාගෙන නේද? ඉදාමතර දේශනා කරලා නාලා පිරිසිදු වෙලා සුදු ඇඳුමක් අඳන් ඉන්න කියලා. නේ කුණු ඇඟිලිමාලේ කරේ අතේ කඩුව තියාගෙන නේද සෝවාන් උනේ. ඊට වඩා මොන සීලයක්ද කියන්නේ? සෝවාන් වුණා. වතක් නැතුව සෝවාන් වුණා. අපි ඉතින් හිතන සුදු හදින්න ඕනේ. සීල් රෙදි පොරවන්න ඕනේ. ඒවා මොනවද තිබුණත් ප්‍රශ්න. අපි අනාගතයෙන් හිතපු ඇති තමයි දැන් මතක් සුනීතල වසුරුපද කරේතියන් සෝවන්න. ඉතින් බලන්න. පුරුදු කරලා තිබිලා ශ්‍රී සද්ධර්මය තුළ මොනවා හරි ප්‍රගුණ කරලා තිබිලා සංසාරේ සංසාරේ කොයි බුදුර ජනන් වහන්සේගේ කාලෙක හරි කොයි බුද්ධාන්තරයක හරි ඒගොල්ලෝ මේක පොඩ්ඩක් අහලා ඒකට හැරිලා ඉඳලා එහෙමයි තමයි බුදුහාමුදුරුවෝ හොය හොයා ගියේ. මේක කියනකොට අල්ලගන්න පුළුවන් අය අපි හොයන් ආවේ නෑනේ. එයා සසරේ මේ ධර්මය ප්‍රගුණ කිරීමේ මාර්ගයක ඉඳලා තියෙනවා පොඩ්ඩක්. පින් කරාට මේක ලැබෙන්නේ නැහැ. පින් කරාම අපිට මනුෂ්‍ය භාවයක් ලැබෙනවා. පිනෙන් අපිට හොඳ මනුෂ්‍ය භාවයක් ලැබෙනවා. ධර්මය ඇහෙන්න ඕනේ සසරෙන් නිදහස් වෙන්න. ධර්මය කනට ඇහෙන්න ඕනේ. ඒකයි පරතෝ ഘോഷේ. දුක නැති වෙන්නේ. දුක තියෙනවා. පින් කරාට දුක නැති වෙන්නේ. අහන්න ඕන කවි බණයි කාලීන බණයි ඕවා හරියන්නේ නැහැ. ඕ මේක පැහැදිලි කරන හාමුදුරුවෝ වැඩි තව කරදර වලින් තොරව ඉන්නේ කවුද? ඔයා දන්නා ඉන්නවද? කරදර වලින් තොරව නිරෝගී බව තුළ මහලු නොවි ඉන්නේ කවුද මේ ලෝකේ? බබ්බු ස්වාමීන් වහන්සේ හරි ඉතින් පින් කරනවා. පින් කරාට මේ කයක් ලබා ගත්තාම ගිරණ එක නැවතිය හැකිද? ලෙඩ වෙන එක නැවතිය හැකිද? ඉතින් බුදුහාමුදුරනේ ලෙඩ වුණා නම් බුදුහාමුදුරුවෝ වයසට ගියා නම් මහලු වුණා නම්